ආයුබෝවන් රූරසු YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ සුදු ලුණු මුරුක්කු හදාගන්න විදිහ. මේක හැදුවාම නම් ලොකු පොඩි කියලා නෑ, හැමෝම කැමති. ඒ වගේම ස්වයං රැකියාවක් ගැන හිතන කෙනෙකුට නම් මේ වීඩියෝ එකෙන් පොඩි අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. තවත් මේ වගේ ස්වයං රැකියාව වලට ප්‍රයෝජනවත් වෙන වීඩියෝස් කීපයක්ම මම කරලා තියෙනවා. ඒවත් ඔයාලට බලන්න මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්නම්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන ඉන්දියාප පිටි කෝප්ප 2මාරක් අරන් තියෙනවා. මම අරගෙන තියෙන්නේ ඇල් වතුරෙන් අනන්න පුළුවන් ඉන්දියාප පිටි එක. ඔයාලටත් පුළුවන් නම් ඇල් වතුරෙන් අනන්න පුළුවන් ඉන්දියාප පිටි එක ගන්න. ඒ වගේම රතු ඉන්දියාප පිටි එක ගන්න එපා. ඔයාලා සුදු පාට ඉන්දියාප පිටි එක ගන්න. මම මෙතන ඉන්දියාප පිටි එකේ නමක් සඳහන් කරන්නේ නැහැ. හැබැයි ඔයාලට දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඔයාලට කියන්නම්. කඩල පිටි කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. සුදු ලුණු ගෙඩි එකක් සුද්ධ කරලා සෝදලා අරගෙන තියෙනවා. ඔයාලා ගාව garlic powder තියෙනවා නම් සුදු ලුණු ගෙඩි වෙනුවට garlic powder තේ හැඳි එකක් දාගන්න පුළුවන්. බටර් මේස හැඳි එකක් අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි එකකුයි ලුණු කුඩු තේ හැඳි එකකුයි අරන් තියෙනවා. ඔයාලගේ රස අනුව මිරිස් කුඩු ලුණු කුඩු ගන්න. ඒ වගේම වතුර කෝප්ප භාගයකුත් අරගෙන තියෙනවා. මුලින්ම මම ග්‍රයින්ඩර් කප් එකට සුදු ලුණු ටික දාගන්නවා. ඊළඟට වතුර මේස හැඳි එකක් දාගන්නවා. වතුර මදි කියලා හිතෙනවා නම් තව වතුර හැන්දක් දෙකක් දාගන්න. කෑලි නොහිටින්න හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඔයාලට මේකට වංගෙඩියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ බලන්න මෙන්න මේ වගේ තියෙන්න ඕන. දැන් මේ ටික වෙනම භාජනයකට දාගන්නවා. ඊළඟට ග්‍රයින්ඩර් කප් එකට වතුර ටිකක් දාලා ඒක ඉතුරු වෙලා තියෙන සුදු ලුණු පේස්ට් එක මේකට දාගන්නවා. දැන් භාජනයක් අරගෙන ඒකට හාල් පිටි ටික දාගන්නවා. ඊළඟට කඩල පිටි ටිකක් දාගන්නවා. ලුණු කුඩු ටිකත් එකතු කරගන්නවා. දැන් මිරිස් කුඩු ටිකක් දාගත්තා. සුදු ලුණු පේස්ට් එකත් මේකටම දාගන්නවා. ඊළඟට සුදු ලුණු දාපු භාජනෙට වතුර ටිකක් දාලා කලවම් කරලා ඒකත් මේකටම දාගන්නවා. අන්තිමට බටර් ටිකක් දාගන්නවා. දැන් හොඳට කලවම් කරගන්න ඕන. දැන් වතුර ටික ටික දාගෙන මේක අනා ගන්න ඕන. වැඩි වතුර දාගන්න එපා. වතුර ටික ටික දාගෙන අනා ගන්න. අපි ඉන්දියාප්ප හදාගන්නේ. අන්නේ ඉන්දියාප්ප හදාගන්න පදම වගේ වෙනකම් අපි මේක අනා ගන්න ඕන. මේ බලන්න මෙන්න මේ ගානට ආවහම ඇති. ඔයාලට මුරුක්කු හදාගන්න ඉන්දියාප වංගෙඩියක් පාවිච්චි කරන්න පුළුවන් නම් ලේසි. මේකේ මේ විදිහට රවුමක් වෙනමම තියෙනවා. මේ බලන්න මේ කොටස පොඩි නිසා මට මේක පාවිච්චි කරගන්න විදිහක් නැති වුණා. ඒ නිසා මම මේකට තව වතුර ටිකක් දාගෙන කලවම් කරගන්නවා. ඔයාලා ඉන්දියාප වංගෙඩියකින් නම් මිරික ගන්න. ඔයාලට මම අර කලින් පෙන්නපු පදම ගන්න.
මේ බලන්න. මෙන්න මේ විදිහට. මම මේ වගේ සිලිකන් පයිපින් බෑග් එකක් තමයි මුරුක්කු ටික හදාගන්න පාවිච්චි කරන්නේ. ඔයාලා නිකන් පයිපින් බෑග් එකක් ගන්නවා නම් පිටි මිශ්‍රණයට තව වතුර ටිකක් දාලා කලවම් කරගන්න. නැත්තම් පයිපින් බෑග් එක ඉරිලා යනවා. මේ බලන්න. මෙන්න මේ විදිහට මම මේ සිලිකන් පයිපින් බෑග් එකට පිටි මිශ්‍රණය පුරව ගන්නවා. ඔන්න බලන්න. දැන් අපේ මුරුක්කු මිශ්‍රණය හරි. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට මේ විදිහට පයිපින් බෑග් එකට දාගත්ත මුරුක්කු මිශ්‍රණය තෙලට මිරික ගන්නවා. ඔයාලා ඉන්දියාපවන් ගෙඩියකින් මුරුක්කු ටික හදා ගන්නවා නම් ඒකත් මේ විදිහටම තෙලට මිරික ගන්න. ඒ වගේම ඔයාලට කැමති හැඩයකට මේ මුරුක්කු ටික හදා ගන්න පුළුවන්. දැන් ඔයාලා දෙපැත්ත පෙරල මේ මුරුක්කු ටික රන්වන් පාට වෙනකන් හොඳට බෙද ගන්න. මේ බලන්න. දැන් මේ ටික හොඳට බෙදලා තියෙන්නේ. තෙල් වල බුබුලු ගතියත් හොඳටම අඩුයි. දැන් මේ ටික අපිට තෙලෙන් අයින් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත සුදු ලුණු මුරුක්කු ටික. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකකින් මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.